අයිබෝවන් යාළුවනේ. ඔයාලා හැමෝම සාදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඔයාලා මගේ වීඩියෝ නරඹලා නැත්නම් මගේ වීඩියෝ නරඹන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් මගේ වීඩියෝ subscribe කරන්න. එහෙනම් යාළුවනේ, අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සුපවේදයේ එන මූලික සංකල්ප තුන ගැන. අපි බලමු මොනවද මේ මූලික මූලධර්ම. සංවහනය, සන්නයනය, රේඩියේෂන්. ඉංග්‍රීසි භාෂාවෙන් කියනවා නම් convection, conduction, radiation. අපි බලමු එකින් එක. සංවහනය. සංවහනය මෙහිදී කරන්නේ අපි ද්‍රාවණයක් රත් කළා ඒ ද්‍රාවණය රත් වීමේදී ඇතිවෙන තාපය අදාළ ආහාරය මතට ලබා දෙන එක. සංවහනය පිළිබඳ උදාහරණයක් විදිහට ගත්තොත් සරලම දේ තමයි ඔයාලා එදිනෙදා කරන බත් උයා ගැනීම. අපි බත් උයා ගැනීමේදී කරන්නේ භාජනය ගින්දර වලින් රත් කරලා භාජනය රත් වෙනකොට භාජනයේ තියෙන වතුර රත් වෙනවා. ඒ රත් වෙන වතුරේ තියෙන තාපය අපි බත් වලට ලබා දෙනවා. මෙහෙදි වෙන්නේ සංවහන කියන ක්‍රියාවලිය. අපි ඊළඟට බලමු සන්නයනය කියන්නේ මොකක්ද කියලා. මෙහිදී අපි කරන්නේ කෙලින්ම අදාළ භාජනය රත් කරලා භාජනය හෝ ඒ උපකරණය රත් කරලා ඒක මත ආහාර තියලා විස ගන්න එක. අපි සරල උදාහරණයක් ගමු. ඔයාලා රොටි පුච්ච ගන්නකොට ඔයාලා රොටි තැටිය රත් කරලා ඒ තැටිය උඩට රොටිය තියලා තමයි ඔයාලා රොටි පුච්ච ගන්නේ. අපි බලමු ඊළඟට රේඩියේෂන් කියන්නේ මොකක්ද කියලා. රේඩියේෂන් වලදී ප්‍රධාන වශයෙන් පාරුජම්බල කිරණ සහ මයික්‍රෝවේව් කිරණ පාවිච්චි කරනවා. අපි සරල උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලා මයික්‍රෝවේව් ඕවන් එක වෙන්නේ මයික්‍රෝවේව් කිරණ පාවිච්චි කරලා අදාළ ද්‍රව්‍ය රත් කරගන්න එක. එහෙනම් යාළුවනේ, මම හිතනවා ඔයාලා හැමෝම සුපවේදයේ එන ප්‍රධාන මූලධර්ම තුන ගැන යම් අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. මම ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා මේ මූලධර්ම තුන පිළිබඳව දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න. ඒ වගේම ඔයාලට මම අදහස් කරන සුපවේදය සම්පූර්ණ සංකල්පත් එක්කම ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලා අපිත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ, ඔයාලගෙන් අද සමුගන්නවා මම ප්‍රදීප් මුදුසන්.